සුබ අලුත් අවුරුද්දක් සියලු දෙනාටම 2023 ස්ටාර්ට් වෙලා තියෙනවා 2023 ස්ටාර්ට් වෙනවත් එක්කම YouTube එකත් අලුත් වෙලා තියෙනවා new update එක 2023 පෙබරවාරි 1 වෙනිදාගෙන් පස්සේ එනවා පෙබරවාරි 1 වෙනිදාගෙන් පස්සේ මෙතෙක් තිබුණු YouTube partner program එකේ eligibility එක subscribers ලා 1000 watch time 4000 change වෙනවා අලුත්ම eligibility requirement එක subscribers ලා 1000 watch time 4000 10 million views 90 days වලින් 10 million views short වලට තියෙනවා නම් ඔයාගේ channel එක monetize කරන්න පුළුවන් opportunity මොකද මේ වෙද්දින් ඔයා දන්නවා අපිට තිබුණ shorts වලට fund එකක් shorts fund එකට ලංකාව වගේම ලොකු countries ප්‍රමාණයක් eligible වෙලා හිටියා no issue shorts fund එකෙන් අපිට හම්බුනේ rewards හැබැයි නමුත් පෙබරවාරි 1 වෙනිදාගෙන් පස්සේ shorts video monetize වෙනවා shorts video monetize වෙනවා නියමයි shorts video monetize වෙනවා වගේම YouTube එක ඇතුලේ music content monetize කරන්න පුළුවන් පෙබරවාරි 1 වෙනිදාගෙන් පස්සේ YouTube එක අලුත් වෙලා ඔයත් අලුත් වෙන්න ඕනේ ඔයාගේ mindset එක අලුත් වෙන්න ඕන 2022 තිබුණු පරණ mindset එක නෑ බෑ මට බෑ ඕක හරියන්නේ ලංකාවේ කට්ටියන්ට බෑ ඕවා කියන mindset එක ගලවලා දාලා 2023ට එන්න. එහෙම නොවුනොත් ආවේ නැත්තම් 2023 සමහර විට ඔයාට හොඳ අවුරුද්දක් නොවෙන්න පුළුවන්. මම ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ mindset එක හොඳ වෙන්න ඕනේ. 2023 ලොකු මැච් එකක් ගහන්න පුළුවන් වෙන්න ඕනේ. ප්‍රාර්ථනා කරාට වැඩක් නෑ ඇත්තටම. ඔයා වැඩ නොකළොත්. අද මම පටන් ගන්න ඕන ස්ටෙප්ස් ටික. මොකද opportunity ඊළඟ මාසේ ඉඳන් එනවා. opportunity ඊළඟ මාසේ එනවා නම් මම අද ඔයාලට කියන්න පටන් ගන්න ඕන තැන. අද මෙතනින් පටන් ගන්න ඕන තැන කතා කරමු. මතක් කරන්න ඕන අලුත් අවුරුද්දේ. මේ වෙද්දින් දන්නවා මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් කරනවා. අලුත් ස්ටාර්ට්අප් එකක් ගන්න ආසාවෙන් ඉන්නවා නම් කැමැත්තෙන් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. කැමති කෙනෙකුට ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් එක අද ජොයින් වෙන්න පුළුවන් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ස්පෙෂලි එක මතක් කරනවා opportunity නම් තියෙන්නේ shorts එක්කන් channel එක monetize කරන්න පුළුවන් අද මම කතා කරනවා channel ideas 10ක් shorts එක්කන් short time period එක ඇතුළත ඊළඟ මාසේ අපිට shorts එක්කන් monetize කරන්න පුළුවන් නම් ඊළඟ මාසෙන්ට කලින් ඔයා shorts channel එකක් අද ක්‍රියේට් කරන්න මම මේ කියන channel ideas 10න් කැමති idea එකකුත් එක්ක 10ක් කියනවා. හරි. ඒකේ 10 වෙනි place එක. එහෙම නැත්නම් ඔයාට ඕනේ නම් මේක පළවෙනි place එකට ගන්න පුළුවන්. කැමති විදියට හිතා ගන්න පුළුවන්. channel එහෙම නැත්නම් category එක fitness. fitness කියන niche එකත් එක්කන් shorts video ක්‍රියේට් කරන්න. බෑයි කියලා කිසිම දෙයක් නෑ මේකේ. ඔයා මේ වැඩේට බැස්සොත් මේ වැඩේ ඇතුලේ ඔයා සක්සස් වෙන එක කාටවත් නවත්වන්න බැරි වෙයි. ඇයි මං එහෙම කිව්වේ ගිහිල්ලා බලන්න. ෆිට්නස් කියන කැටගරි ඇතුලේ ඕන channels තියෙනවා. ඒ channel වල තියෙන වීඩියෝස් වලට මිලියන ගණන් shorts වීඩියෝස් වලට views එනවා. එහෙම නැත්නම් පළවෙනි channel idea එක fitness. දෙවෙනි channel idea එක cooking. ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන් cooking කියන කැටගරියේ වීඩියෝස් වලට මිලියන ගණන් views drive වෙනවා. පටන් ගන්න ස්ටාර්ට් කරන්න නියම නිච් එකක් තමයි cooking short කියන කැටගරියත් එක්කන් channel එක මම දැක්කේ. දවස් 21ක් එහෙම නැත්නම් පොඩි කාලයක් ඇතුලේ වගේ channel එක monetize කියන තැනට දැන් ගේන්න පුළුවන් easily. එයි ඔයාගේ shorts videos වලට දැන් monetization enable වෙනවා. එතකොට earning potential එක දෙගුණ තෙගුණ වෙනවා YouTube එක ඇතුලේ. හරි. ඊළඟ channel idea එක experiment කියන කැටගරිය ඇතුලේ ගිහලා ඔයාට සර්ච් කරලා බලන්න පුළුවන් ඕන තරම් channels ඔයාට හොයාගන්න පුළුවන් වෙයි. මේ experiment කියන channel කියන කැටගරියත් එක්කන් තියෙන videos
වයිරල් වෙනවා බලාගෙන ඉතින් ගිහිල්ලා බලන්න පුළුවන් මේ තියෙන එක්ස්පෙරිමන්ට් වලට රිලේටඩ් වෙන විදියට හදපු channels මේ channels වල තියෙන වීඩියෝස් වලට මිලියන ගණන් views drive වෙනවා එතකොට තුන්වෙනි කැටගරිය තමයි එක්ස්පෙරිමන්ට් හතරවෙනි කැටගරිය තමයි මේකප් ලංකාව වගේම ලොකු පිරිසක් මෙන්න මේ මේකප් කියන කැටගරිය එහෙම නැත්නම් මේකප් යූස් කරනවා මේකප් යූස් කරනවා ලස්සන වෙන්න මේකප් යූස් කරන ලස්සන වෙන්න යූස් කරනවා වගේම ඕකෙන් පොඩ්ඩක් සල්ලි හෙව්වට ගැටලුවක් නැහැ සර්ච් කරලා බලන්න මේකප් කියන කැටගරියේ එහෙම නැත්නම් channels ඕන තරම් තියෙයි ඒ channels වල වීඩියෝස් වලට පෙර පරිදිමයි ලොකු views ප්‍රමාණයක් drive වෙනවා තොරගන්න හොඳ niche එකක් මේකප් ඒ වගේම ඊළඟ niche එක travel කියන කැටගරියත් එක්කන් ඔයාලට ගිහලා සර්ච් කරලා බලන්න පුළුවන් SL online bro විදියට මම මේ කියන හැමදේම ඔයාලට කරන්න ඕනේ කියන කතන්දරයක් නැහැ වෙනද වගේම කියන්නේ අලුත් අවුරුද්දෙන් ඔයාලට ගිහලා රිසර්ච් කරලා බලන්න පුළුවන් SL online bro විදියට මේ කියන දේත් එක්ක මෙච්චර ගමනක් යන්න පුළුවන්ද මොකද SL online bro විදියට මගේ එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ මේ කැටගරිය එහෙම නැත්නම් ඔයාලට ගිහලා බලන්න පුළුවන් travel අයියෝ ඔයාලට travel කියන කැටගරියත් එක්ක වීඩියෝස් කරන්න බෑ කියලා හිතනවාද ගිහිල්ලා බලන්න පුළුවන් මේ කැටගරියත් එක්කන් තියෙන වීඩියෝස් වලට views ප්‍රමාණය කොච්චර ලොකු views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද පටන් ගන්න නියම channel එකක් නේ මොකද අලුත් requirement එකට මේක eligible monetization 10 million views තියෙනවා නම් 90 days වලින් shorts වලට ඔය eligible monetization වලට නියමයි හරි travel කියන කැටගරිය එහෙම තියෙද්දි ඊළඟ කැටගරිය luxury ගොඩක් කට්ටිය කැමති වෙන කට්ටිය ලක්සරි විදිහට ජීවත් වෙනවා බලන්න. ඒක තමයි යැත්ත අහලා බලන්න ඔයාගෙන්. ඔයා වැඩිපුරම බැලුවේ මොනවාද? නියමයි. motivation videos බලනවා. ලක්සරි videos බලනවා. වෙන කට්ටිය expense කරන videos බලනවා. ඇයි? ඔයාට ඒ දැනට එන්න බෑ. හැබැයි මේ mindset එක ඔයාගේ විතරක් නෙමෙයි ගොඩක් කට්ටියක තියෙනවා. ඒක තමයි යැත්ත. ඒ නිසාම තමයි ලක්සරි කියන කැටගරිය එක trending වෙන්නේ. ලක්සරි කියන කැටගරියත් එක්කන් ඕන තරම් channels ඔයාට identify කරගන්න පුළුවන් වෙයි. ඒ channels ඔයාට body effort එකක් ඇතුලේ වෙනස් විදියට හිතුවොත් මොකද එකම ගතානුගතික විදියට හිතුවොත් නම් ඉතින් බැරි වෙයි වෙනස් විදියට හිතුවොත් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් වෙනස් විදියට හිතුවොත් මේ කැටගරිය ඇතුලේ ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි හරි ලොකු දෙයක් කරන්න පුළුවන් ඒ වගේම ඊළඟ කැටගරිය තමයි crafting කැමතිම කැටගරිය crafting කියන කැටගරියත් එක්කන් ගිහිල්ලා සර්ච් කරලා බලන්න crafting කියන කැටගරිය ඇතුලේ ඕන තරම් ඔයාට channels identify කරගන්න පුළුවන් channels identify කරගන්න පුළුවන් වගේම crafting වල තියෙන එහෙම නැත්නම් මේ videos වලට අවිල්ලා තියෙන views මිලියන ගණන් views මේකට අවිල්ලා තියෙනවා. ඔයා මේ වෙද්දි මොනවද කරලා තියෙන්නේ? නියමයි. අද පටන් ගන්න බෑ කියලා නෑ අද පටන් ගමු. අද පටන් ගන්න crafting වලට related වෙන විදිහට shorts channel එක ලොකු දේවල් හොනේ නෑ shorts monetization මේ වෙද්දි enable නියමයි. එහෙම නැත්නම් ඊළඟ මාසෙ ඉඳන් enable වෙනවා. එතකොට අපිත් පටන් ගන්න ඕන shorts කියන කැටගරියත් එක්ක channel එකක් කරන්න. channel එකක් හරි ඊළඟ කැටගරිය gadgets මම කතා කරලා තියෙනවා මේ gadgets ගන්න නම් එහෙම නැත්නම් gadget වලට related වෙන විදිහට shorts videos වලට ලොකු views ප්‍රමාණයක් drive වෙනවා. පටන් ගමු shorts channel එකක් gadget කියන niche එකත් එක්කම බැරි නෑ. gadget කියන niche එකත් එක්කම ඔයාලට ගෙදර ඉඳන් මෙන්න මේ shorts channel එකක් කරන්න පුළුවන් වෙයි. ඒ වගේම ඊළඟ කැටගරි එක reaction කියන කැටගරියේ ඔයා දන්න channel එක එහෙම නැත්නම් reaction කියන කැටගරියේ king ඔයාලට ගිහලා බලන්න පුළුවන්. reaction කියන videos එහෙම නැත්නම් reaction කියන කැටගරිය ඔයාලට shorts වලට ගේන්න පුළුවන් නම් ඔයාලට බැරි වෙන්නේ shorts ඇතුලේ ෂණිකව success වෙන්න. කවුරු හරි කියනවා නම් ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම මම කිව්වා මේ වෙද්දී channel ideas 9ක්. පළවෙනි channel idea එක තමයි fitness. දෙවෙනි එක cooking තුන්වෙනි එක experiment හතරවෙනි එක makeup පස්වෙනි එක travel ඒ වගේම හයවෙනි එක luxury හත්වෙනි එක crafting අටවෙනි එක gadget ඒ වගේම නවවෙනි එක reaction තව එක channel idea එකක් තියෙනවා ඒ වගේම මේක ඇතුලේ ඔයාලට success වෙන්න ඕන tips එකකුත් තව තියෙනවා මොකද මෙයාලා අලුත් වෙද්දී අපි අලුත් නොවුනොත් අපි එතන මිද්දි මේ කට්ටිය ඉස්සරහට යන එක ඔයාලට නවත්තන්න බෑ. හරි. අවසාන channel idea එක වගේම මේක ඇතුලේ match එක ගහන්න ඕන. අනෙක් secret එක මොකද්ද? අපි කතා කරමු.
ඒ ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන. අද ස්ටාර්ට් කරන්න වගේ ජර්නි එක. අවුරුද්ද ඇවිල්ලා තියෙනවා. මම කිව්වා ඊයේ ප්ලෑන් එක හදාගන්න ඕන විදිහ මම කිව්වා. ඒ වගේම SL online bro විදියට ඔයාලට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ලර්න් කරන්න. එහෙම නැත්නම් මේ සබ්ජෙක්ට් එක ඇතුලේ ස්ටේබල් වෙන්න ඕනේ කියලා හිතන් ඉන්න කෙනෙක් නම් පළවෙනි රෙකමෙන්ඩේෂන් එක. ස්ටාර්ට් කරමු YouTube channel එක. YouTube කියන්නේ ලස්සන සබ්ජෙක්ට් එකක්. ඒකට ඇබ්බැහි වුණ කෙනෙක් YouTube channel කවදාවත් නතර කරන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. මම කියන්නේ YouTube channel එක අවුරුද්දේ පටන් ගමු. බැරි නෑ. ඕන සපෝට් එකට SL online bro විදිහට මම ඉන්නවා. YouTube channel එකක් කරන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක්. A to Z මෙන්න මෙතන YouTube channel එකක් කරන විදිය. A to Z තියෙනවා. ඒ වගේම තමයි selling dropshipping business එක අලුත් අවුරුද්දේ පටන් ගත්ත නැත්නම් start කරන්න අඩු තැනින් අරන් වැඩි තැන sale කරලා profit එක ගන්න business එක මෙතන dropshipping business එක කතා කරලා තියෙනවා. ඒ වගේම affiliate marketing කියන segment එක affiliate marketing කියන segment එක 80%ක් represent කරනවා social media marketing. social media කියන්නේ Facebook එක, Instagram එක, Twitter එක, TikTok එක. එහෙම නැත්නම් ඔය social media ඇතුලේ තමයි මේ සෙල්ලම් ඔක්කොම දාන්නේ. social media තියෙනවා නම් සල්ලි හොයනවා. social media හරියට handle කරගන්න ගොඩක් කට්ටිය දන්නේ නැහැ. social media handle කරනවා කියන්නේ post එකක් දාන එක. එහෙම නැත්නම් අලුත් අවුරුද්දේ post එකක් දාලා like එකක් දාලා එහෙම නැත්නම් කොහේ travel කරලා photo එකක් දාන එක නෙමෙයි social media management. ඊට එහාගේ deep subject එකක්. ඒ subject එක learn කරන්න social media through earn කරන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. ඒ වගේම තමයි freelancer business එක. freelancer කෙනෙක් වෙන විදිය. ඒ වගේම freelancer කෙනෙක් විදිහට ඇවිල්ලා 5 Upwork කරලා ඇවිල්ලා වැඩ කරන විදිය learn කරලා මදි implement කරන්න ඕනේ. එහෙම නැත්නම් වැඩ කරන්න ඕනේ. මෙතන කතා කරලා තියෙනවා freelancer කෙනෙක් වෙන විදිය 5 Upwork කරලා වැඩ කරනවා නම් genuine විදියට ගිහිල්ලා වැඩ කරන විදිය. ඒ වගේම skill අවුරුද්ද skill හදාගන්න freelancer කෙනෙක් වෙන්න පුළුවන් online business එකක් කරන්න හිතන් ඉන්නවා නම් අපිට skill තියෙන්න ඕන. මෙතන තියෙනවා graphic designing කියන skill එකේ A to Z කතා කරලා. ඒ වගේම තමයි මෙතන තියෙනවා WordPress, තමන්ගේ කියලා website එකක්, තමන්ට කියලා blog එකක්, තමන්ට කියලා merchant එකක් handle කරගන්න දැනගන්න ඕන. වෙන තර්ක කරලා වැඩක් නැහැ. skill නැත්තම් කොහොමද අපි ගෙදර ඉඳන් work from home මොනවාද අපි කරන්නේ? work from home skill. අපිට skill තියෙන්න ඕන work from home නම්. ඒක තමයි ඇත්ත. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT. පටන් ගත්තේ නැත්නම් අද genuine startup එකක් ගන්න අවස්ථාවක් තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master courses වල link එක video එකේ description එකේ තියෙනවා. ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දෙත් මගේ direct WhatsApp number එක, ඒ වගේම lifetime support එක, ඒ වගේම guarantee එන field එකම කොහොමද මම ඔයා guarantee කරලා success කරනවා. වැඩ කරොත් මම ඔයා success කරනවා. මොකද මේ field එක ලස්සන field එකක්. මේ අවුරුද්ද ඔයාගේ life එකේ change කරන අවුරුද්දක් කරගන්නවද නොගන්නවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා. ඔයා මේ field එක ඇවිල්ලා වැඩ කරන විදිහත් එක්ක. ඒක තමයි අවස්ථාවක් තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ මේ master courses වල link එක, ඒ වගේම discount එක තියෙනවා. ඔයාට ඇවිල්ලා දෝන නම් join වෙන්න පුළුවන්. ඒක ස්පෙෂල් ඒ විදිහට මතක් කරනවා. හරි. අවසාන කැටගරිය කොමඩි. ඔයාගේ channel එක short time period එකක්. මම කියන්නේ මෙන්න මේ කොමඩි කියන කැටගරිය ගොඩක් කට්ටිය ස්ට්‍රෙස් එකකින් ඉන්නේ. ලංකාවේ වගේම එළියෙත් ගොඩක් කට්ටිය ස්ට්‍රෙස් එකකින් ඉන්නවා. ජොබ් එක වෙන්න පුළුවන්. එයාලා කරන වැඩත් එක්ක ස්ට්‍රෙස් එක. එහෙම නැත්නම් ඒ ස්ට්‍රෙස් එක මේවා කරගන්න නිකන් කොමඩි එකක් බලන්න ඇත්තටම ගොඩක් කට්ටිය කැමති. කොමඩි වීඩියෝ එකක් බලන්න ගොඩක් කට්ටිය කැමති. identify කරගන්න. එහෙම නැත්නම් practical world එකට ගිහිල්ලා touch කරලා එහෙම නැත්නම් බහැලා බලන්න මේ practical world එකේ මොනවාද තියෙන opportunity. හරි stress එක නම් මොකද්ද වෙන්න ඕන relax වෙන්න. comedy එක. comedy කියන කැටගරිය. comedy කියන කැටගරිය ඇතුලේ create කරන්න පුළුවන් නම් ඔයාට channel එකක් පොඩි කාලයක් ඇතුලේ වගේ channel එක ඔයාට grow කරන්න පුළුවන් වෙයි. හරි grow කරන්න පුළුවන්. මම කිව්වා හරි 10 වෙනි channel idea එක. එහෙම නැත්නම් පළවෙනි channel idea එකත් මම කිව්වා. channel ideas 10ක් කිව්වා. shorts monetization කරන්නත් පුළුවන් කිව්වා. අද මොකද කරන්න ඕන? අද කරන්න ඕන වීඩියෝ එක බැලුවා වෙන ගිය අවුරුද්දේ වගේ මේක ඇතැරලා දාන එකද? නෑ. අද පටන් ගමු channel එක. අද channel එකක් පටන් අරන් යද්දී හරි channel එකට content create කරගන්න බැරි නම් content අපිට ගන්න TikTok එක එහෙම නැත්නම් ඔය වගේ places තියෙනවා. හැබැයි නමුත් ඔයාලට ගන්න පුළුවන් no issue. මේ වගේ watermark free අරගෙන video edit කරලා use කරන්න පුළුවන්. හැබැයි නමුත් මගේ recommendation එක මම අවුරුද්දේ මුලින්ම කියන්නම්. අවුරුද්දේ මුලින්ම ඔයාට success වෙන්න ඕනේ නම්
ඔයාට ඔයාව රවට්ට ගන්නවද නැද්ද කියන දේ ඔයා තීරණය කරන්න. ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් මේ ෆීල්ඩ් එක ඇතුලේ ඕන් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන්න. ඕන් කන්ටෙන්ට් ක්‍රියේටර්. ලේසි විදිය හොයන්න එපා. ජෙනුයින් විදිය හොයන්න. පහසු විදිය හොයන්න එපා. ජෙනුයින් විදිය ෆලෝ කරන්න. ඒක තමයි ඇත්ත. මේ ජෙනුයින් මෙතඩ් එක අපි ක්‍රියේට් කරමු. ඔයාට බැරි වෙන්නේ නැහැ. ඔයාගේ මයින්ඩ් සෙට් එක පොඩ්ඩක් වෙනස් කරලා බැලුවොත් මේ ඒරියාස් ගැන මම කිව්ව මේ 10 ඒරියාස් ගැන ඔයාගේ මයින්ඩ් සෙට් එක පොඩ්ඩක් වෙනස් කරලා බැලුවොත් ඔයාගේ අතේ මොබයිල් ෆෝන් එක ඇති. අනිවාර්යෙන්. මොබයිල් ෆෝන් එකක් නැති කෙනෙක් නැති තරම්. මොබයිල් ෆෝන් එක තියෙනවා නම් මේ වගේ පොඩි වීඩියෝ එකක් වාට ක්‍රියේට් කරගන්න බැරි වෙන්නේ නැහැ කියන තැන මම ඉන්නවා. ස්ටාර්ට් කරමු. බැරි නෑ. බැරිම කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා TikTok එක වගේ මේ වගේ නෙට්වර්ක් තියෙනවා මේ නෙට්වර්ක් වල වීඩියෝස් ගන්න. හැබැයි නමුත් මගේ රෙකමෙන්ඩේෂන් එක ඔයාගේ ඕන් කන්ටෙන්ට්. බැරි නෑ. පුළුවන් කියන මයින්ඩ්සෙට් එකත් එක්කම බහින්න. මේකේ තියෙන ඔපචුනිටි අපි ගමු. මොකද මියුසික් කරන කට්ටියට නියම වෙයි ඉස්සරහට මියුසික් ක්‍රියේට් කරන කට්ටියන්ට මියුසික් මොනිටයිසේෂන් වෙනවා. ඒ වගේ මේ මියුසික් ෂෝට්ස් වීඩියෝස් වලට යූස් කරද්දී එහෙම නැත්නම් වීඩියෝස් වලට යූස් කරද්දී ඔයාලට රොයල්ටිස් එනවා. රොයල්ටි පේමන්ට් එකක් එනවා. ඒ වගේ ලොකු ඔපචුනිටිස් ගොඩක් ඉස්සරහට එවි. මොන ඔපචුනිටි එක ගන්නද වැඩ කරන්න ඕනේ. වැඩ කරමු. SL online pro විදිහට ඕන දෙයකට SL online pro ඉන්නවා. මොන හරි දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. මොකද ඔයාගේ කමෙන්ට් එක මම බලනවා. කමෙන්ට් එක බලනවා වගේම හැමදාම එකම තැන ඉන්න එපා. ඇඩ්වාන්ස් වෙන්න ලර්නින් ප්‍රොසෙස් කන්ටිනියු තියාගන්න. හැමදාම A to Z කතන්දරේ නෙවෙයි. මම දැන් මං concept එක කිව්වම ඔයා දැනගෙන ඉන්න ඕන concept එක absorb කරගන්නවා. ඒ තරමට දියුණුව ඇති කියලා මම හිතනවා. හැමදාම account එක හදන තැන ඉඳන් payment එක ගන්න තැනට මට කතා කරන්න ඕනේ නෑ. ඔයා හරියට advance මට්ටමකට knowledge එක develop කරා නම් concept එක කියද්දී ඔයා දන්නවා absorb කරගන්න point එක. ඒක තමයි ඇත්ත. ඕන වෙලාවක SL online bro Facebook page එක තියෙනවා. ඕන වෙලාවක message එකක් දාන්න. අනිවාර්යෙන් 24 hours වල reply එකක් එවි. ඒ අවස්ථාවත් ඒ විදිහට තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා. මාස්ටර් courses එකෙන් join වෙලා. ඔයාගේ journey එක start කරන්න. මොකද WhatsApp support එක lifetime guarantee. ඔයාට මෙන්න මේ මාස්ටර් courses එකෙන් ඔයාට ලැබෙනවා. ඒ අවස්ථාවත් ඔයාට ගන්න පුළුවන්. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන්. සුබ අලුත් අවුරුද්දේ. අදට ගිහිල්ලා එන්නම්. අදින් පස්සේ වැඩ කරොත් ඔයා බින් කරයි. තීරණය වාගතේ සියලු දෙනාටම සුබ දවසක්.